අලුත් දැනුම හොයන ඔයා වෙනුවෙන්ම SL Tech Hub YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම මිහිසර් ලීලානන්ද. අද අපි අරන් ආවා චූටි ස්පයි කැමරා එක unboxing and review වීඩියෝ එකක්. අපේ social media links ඔක්කොම පල්ලෙහා description එකේ තියෙනවා. ඒවෙන් ගිහිල්ලා අපේ Facebook page එකට, Instagram, Twitter account වලට, YouTube channel එකට like, follow, subscribe කරන්න පුළුවන්. ඉතින් තාමත් අපේ YouTube channel එක සමග එකතු වෙලා නැත්නම් මේ වගේ අලුත් videos වලට ඉක්මනටම දැනගන්න පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා වීඩියෝ එක පහළ තියෙන රතු වලින් subscribe කියලා බටන් එක ඒ subscribe බටන් එක click කරලා ඔයාලට පුළුවන් අපේ YouTube channel එක DCM subscribe කරන්න. ඉතින් චූටි බෙල් මාක් එකක් වටේ subscribe කරාන් පස්සේ ඒ bell icon එක click කරලා ඔයාලට පුළුවන් අපි මෙහෙම වීඩියෝ publish කරපු ගමන් මොකක්ද අපි publish කරපු වීඩියෝ කියලා notification එක ගන්න. ඉතින් ආරාධනා කරනවා මේ වීඩියෝ සමග transition එක කියලා. ඉතින් අපි මේ unboxing and review වීඩියෝ ආරම්භ කරමු. ඉතින් මේ ස්පයි කැමරා එක මට ගන්න වියදම් වුණේ $5.7 වගේ මුදලක්. ආසන්න වශයෙන් ලංකාවේ මුදලින් රුපියල් 1000ක් වගේ මුදලක් තමයි මට වැය වුණේ. ඉතින් මේකේ ෆොටෝ ක්වොලිටි එක නම් මං හිතපු තරම් ක්වොලිටි එකක් නෑ. ඒ වුණාට වීඩියෝ ක්වොලිටි එක සාමාන්‍ය දොරට වීඩියෝ ක්වොලිටි එක මේකේ හොඳයි. ඒකත් natural lighting වලදී තමයි ගොඩක්ම හොඳ. මේ වගේ artificial lighting වලදී නම් normal lighting වලදී ටිකක් වීඩියෝ ක්වොලිටි එක අඩුයි. ඉතින් දැන් අපි යමු මේ ස්පයි කැමරා එක අන්බොක්ස් කරන්න. ඊට පස්සේ මේකේ අපි බලමු මේ පැකේජ් එකේ මොනවද තියෙන්නේ කියලා. හොඳයි මේ විදිහට තමයි අපිට පැකේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු මේක අන්පැක් කරලා මොකද්ද අපිට ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ විදිහට මේක කපනවා. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන් වෙන්නේ. මේක දෙන්නවත් නෑ අපි පැකේජ් එක පැත්තකට දාමු. මේ විදිහට මගේ අතින් මේ රැපින් එකත් කැපිලා තියෙනවා. කොහොමද අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතනින් මගේ අතින් මගේ බෑග් එක කැපිලා ගියා. ඉතින් මේ විදිහට අපිට යූසර් මැනුවල් එක බලන්න පුළුවන්. යූසර් මැනුවල් එකත් බ්ලේඩ් පාර්ට් කැපිලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ වගේ මේ තියෙන කැමරා එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එකත් පැත්තෙන් තියෙනවා. ඊට රිස්ට්‍රැප් එක බලන්න පුළුවන්. සහ තවත් USB 3.2 port එක බලන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තේ micro USB හරියටම මට මේකේ පෝට් එක නම් ගන්න බෑ. බලමු මේක පැකේජින් අයින් කරලා ගන්න. මේ වගේ කී චේන් එකක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ වගේ. ඉතින් මේ කැමරා එක දිහාට මුලින්ම යමු. මේ විදිහට කැමරා එකත් බොහොම පොඩි බරක් වගේ තියෙන එකත් රැපින් එකත් කඩු. මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්නේ. බොහොම පොඩි කැමරා එකක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ලයිට් එක මේ පැත්තෙන් තියන්න. ඔයගොල්ලන්ට දැන් හොඳට බලන්න පුළුවන්. මේකේ මේ විදිහට මේ ලෙන්ස් කැප් එක අයින් කරන්න පුළුවන්. මේක මම මේ විදිහට ඒක සෙට් කරලා තියෙනවා. මේක කැරකුවට නම් මොනවත් වෙන්නේ නැහැ. පේන විදිහට බොහොම පුංචියට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතනින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ හම්බෙලා තියෙන රිස්ට්‍රැප් එක හරි නැත්නම් මේ කී චේන් එක හරි දාගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් USB port එක. මෙතන තියෙනවා සාමාන්‍ය memory phone memory card slot එක, TF card slot එක. මෙතන ස්ටිකර් එකක් අල්ලලා තියෙනවා.
ජීනියස් මිනි ඩීව කියලා තමයි ඒකේ සඳහන් වෙන්නේ. උඩ මෙතනින් මයිකෝල් බලන්ලා මෙතන LED නොටිෆිකේෂන් බල්බ එකක් හෝ දෙකක් බලන්න පුළුවන්. මෙතන ඔයගලන් බලන්න කැමරා ලෙන්ස් එක. මෙතන තියෙනවා මේකේ ප්‍රධාන power on off බටන් එක. මේක ඔන් කරලා බලමු. ඉතින් මේ විදිහට තමයි මේක බලන්න පුළුවන් ෆිසිකල් ඕවර්විව් එක. ඉතින් මම මේක ෆුල් වීඩියෝ එකක් ඉස්සරහට දාන්නම් මේකේ ෆීචර්ස් මොනවද කියලා. ඒ වගේම මේ මැනුවල් එකත් ඔයගලන්ට බලන්න පුළුවන් ලැන්ග්වේජස් කීපයකින්. මේ පැත්තේ තියෙන චයිනීස් ලැන්ග්වේජ් එක. වගේම මේ පැත්තේ තියෙන ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක. මෙතන තියෙන්නේ මෙතන ඉන්ඩිකේටර් එක ඇත්තටම කිව්වොත් තියෙන්නේ. මෙතන තියෙන ඇත්තටම කිව්වොත් ඉන්ඩිකේටර් එකක්. මෙතන මයික් හෝල්ස් දෙකක් තියෙනවා. එකක් රීසෙට් කියන බටන් එකකුත් තියෙනවා. එකක් රීසෙට් බටන් එකක් සහ මයික් හෝල් බටන් එකක්. ඉතින් මෙතන තමයි මේකේ ප්‍රධාන බටන් එක. ඉතින් මේක චාර්ජර් එකක් ගහලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඒකේ බැටරි නැතුව ඇති ගොඩක් දුරට. මේක කියන්නේ නම් වීඩියෝ ක්වලිටි එක VJ වීඩියෝ ක්වලිටි එකක් බලන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට තියෙනවා 640 by 480p resolution එකෙන් තමයි මේක රෙකෝඩ් වෙනවා කියන්නේ. HD full HD නම් HD හෝ full HD නම් නෙමෙයි මේකේ වීඩියෝ ක්වලිටි එක. ඒ වගේම මේකේ ෆොටෝ ෆෝමැට් ඉමේජ් ෆෝමැට් එක JPG ඒක 2MP විදිහට බලන්න පුළුවන්. ඒ වගේම මේකේ වීඩියෝ ෆෝමැට් එකත් AVI වීඩියෝ ෆෝමැට් එක. මේකට පුළුවන් micro SD card එකක් 32GB වෙනකන් ඒකේ storage පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේකේ දැන් අපි බලමු වීඩියෝ ක්වලිටි කොහොමද කියලා. ඔයගොල්ලන්ට දැන් බලන්න පුළුවන් මේකේ වීඩියෝ ක්වලිටි එක සහ voice ක්වලිටි එක කොහොමද කියලා. වීඩියෝ මෝඩ් එකට දැම්මන් පස්සේ මෙන්න මේ විදිහට දෙපින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම මේක දැන් වීඩියෝ මෝඩ් එක ඔන් කරලා තමයි තියෙන්නේ. මම මේක මේ රෙකෝඩ් කරන්නේ normal lighting යටතේ නෙවෙයි artificial lighting යටතේ. ඉතින් අපි බලමු මේක දැන් මේකේ sample photos එකේ තියෙන built mic එක ඔයගොල්ලන්ට මේ quality එක ගැන දාලා අදහසක් පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක. ක්ලිප් මයික් IGL නෙවෙයි මේ වෙලාවේදී voice record කරන්නේ. ඔයගොල්ලන්ට voice එක ඇහෙන්නේ මේකේ තියෙන inbuilt mic එක. මගේ කටයි මේ කැමරා එකේ රාඩියක විතර දුරක් මම පවත්වාගෙන යනවා. ඔයගොල්ලන්ට එතකොට මේ කැමරා එකේ idea එක මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන්.
ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් උදව්වක් වෙන්න ඇති කියලා මේ ස්පයි කැමරා ගැන බලාපොරොත්තුෙන් හිටපු හැමෝටම මේක මම ලින්ක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා කැමති අයට පුළුවන් එක පර්චේස් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන ගැටලු ඒක නැත්තම් පහුගිය වීඩියෝස් වල තියෙන ගැටලු කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ Facebook page එක මැසේජ් එකක් දාලා පුළුවන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ගැටලු විසඳා ගන්න උදව්වක් ලබා ගන්න. ඉතින් අපි පුළුවන් උපරිමයෙන් ඔයගොල්ලන්ගේ ගැටලු වලට උදව් කරන්න බලාපොරොත්තු වෙනවා විසඳා ගන්න. මේ වගේ අලුත් වීඩියෝස් වලගේ අලුත් බලන්න කැමති ඇති. ඒගොල්ලන්ට උදව්වක් විදිහට මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපේ සෝෂල් මීඩියා ලින්ක්ස් ඔක්කොම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒවෙන් ගිහිල්ලා අපේ සෝෂල් මීඩියා ඔක්කොම ලයික් ෆලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. නොනවති ඉදිරියට යන තාක්ෂණික ලෝකේ ශ්‍රී ලාංකිකයන් මානේ SLTech Hub මම මිහිසර ලීලානන්ද. තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.